අද අපි ගෙනල්ලා තියෙන අලුත්ම ප්‍රොඩක්ට් එකක්. මේක ඇවිල්ලා මිනි ස්මාර්ට් ස්විච් එකක්. මේකෙන් පුළුවන් ඔයාලට WiFi හරහා ඔයගොල්ලන්ගේ තියෙන ඕනෙම ඩිවයිස් එකක් කන්ට්‍රෝල් කරන්න ෆෝන් එකේ. මේක DIY අපිට සෙට් කරගන්නත් පුළුවන්. මේ ඔයගොල්ලන්ට පේන්නේ අපේ මේ පිටින් පේන තියෙන බොක්ස් එක. මේක App Store and Google Play වල app එකක් කරහා තමයි කන්ට්‍රෝල් කරන්න තියෙන්නේ. Smart Life තුයා Smart කියන app දෙකම හරහා පාවිච්චි කරන්න පුළුවන්. මේ ස්විච් එකෙන් පුළුවන් ඔයාගේ හෝම් එක ස්මාර්ට් හෝම් එකක් කරගන්න. හරි අපි බලමු බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපිට මේ බොක්ස් එක ඇතුලේ බලා ගන්න හම් වෙනවා ස්විච් එක. ඒ වගේම යූසර් මැනුවල් එකක් තියෙනවා. යූසර් මැනුවල් එකේ තියෙනවා අපි මේ ස්විච් එක හයි කරගන්න ඕනි විදිහ. ඒ වගේම ස්විච් එකේ තියෙන විස්තර ගොඩක් මේ යූසර් මැනුවල් එකත් එක්ක අපිට බලා ගන්න පුළුවන්. ස්විච් එක හයි කරගන්න ඕනි සිස්ටම්ස් ටික ඔක්කොම මේකේ තියෙනවා. ඒ වගේම අපිට ගන්න ඕනේ ඇප් එකේ QR කෝඩ් එකත් අපේ මේ යූසර් මැනුවල් එක ඇතුලේ තියෙනවා. ඒ QR කෝඩ් එක ස්කෑන් කරලා ඇප් එක ගන්න පුළුවන්. මේ තියෙන අපේ ස්විච් එක. මේක ගොඩක් පුංචි ස්විච් එකක් අපිට සන්බොක්ස් එකක් ඇතුළට දාලා උනත් යූස් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මේක මේ වගේ පොඩි බටන් එකකුත් තියෙනවා අපිට ප්‍රෙස් කරන්න පුළුවන්. මේකෙන් අපිට කනෙක්ට් කරද්දි මේක යූස් කරලා කනෙක්ට් කරගන්න තමයි මේ බටන් එක තියෙන්නේ. ඒ වගේම අපිට දැන් බලා ගන්න පුළුවන් මේ ස්විච් එකේ තියෙන ලයින් අවුට් එක, ලයින් ඉන් එක, නියුට්‍රල් ඉන් එක, නියුට්‍රල් අවුට් එක, ඒ වගේම ස්විච් 1 and 2 කියලා බලා ගන්න පුළුවන්. මේක 2way විදිහට පාවිච්චි වෙන නිසා ස්විච් දෙකක් සෙට් කරන්න පුළුවන් විදිහ තමයි හදලා තියෙන්නේ. මේක තමයි අපේ ප්‍රොඩක්ට් එක. කැමතියට ගන්න පුළුවන්. අපේ පේජ් එකට මෙසේජ් එකක් දාලා වෙබ්සයිට් එකෙන් ඕඩර් කරගන්න පුළුවන්.